අයිබෝන් මේක මේ වීඩියෝ එක ඇත්තටම ෂෙයා සම්බන්ධ නෙමෙයි ඉක්විටි සම්බන්ධවත් නෙමෙයි මේක මට හිතුණා මේකේ මේ වර්තමානයේ නෙමෙයි ඇත්තට මේ තියෙන සමාජ ප්‍රශ්නයක් ලොකු ලොකු අපි ඉන්නේ ඇත්තටම මේක ඔයාලට ගියපුවම තේරෙයි ලොකු ගිනි බෝලයක් උඩ වගේ තත්ත්වයක මේ රටේ තියෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් කතා කරන්න හිතුණා අපේ මේ ඒජිං population එක ගැන. Sri Lanka is getting old, right? Growing old before becoming rich. Challenges of an aging population in Sri Lanka. මේකේ ගත්ත සමහර data මේ 2019-20 වගේ ගත්තේ. හැබැයි ඒක still applicable. මේක ගැන පොඩ්ඩක් කතා කරන්න හිතුණා. මේක ගැන හොඳ කමෙන්ට් එකකුත් එක viewer කෙනෙක් දාලා තිබ්බා සති 3 විතර කලින්. basically කියන්නේ අපේ ඉන්න population එක working population එක ටික ටික අඩු වෙගෙන යනවා. හරි? දැන් ඔයා මෙතන බැලුවොත් එහෙම මේ කියන කතන්දරේ in Sri Lanka 12% 3% of population is age 60 or older, making in the country with the highest proportion of older adults in South Asia. ඒ කියන්නේ දකුණු ආසියාවේ වැඩිපුරම වැඩිහිටි ජනගහනයක් ඉන්නේ මුළු ජනගහනයේ සාපේක්ෂව ලංකාවේ. The western provinces has the highest percentage of the country elderly at 31%. බස්නාහිර පළාත 31ක් ඉන්නවා. North West 40 4.8. North West මොකද මේ පැත්තේ පොඩ්ඩක් අඩු ජනගහනයක්. In just 15 years, තව අවුරුදු 15කින් more than 1 in 4 or 25% of Sri Lankans will be over 60. The demographic transition from youth to an aging society creates several economic, health and social challenges. තේරුණාද? මේ වැඩිහිටි ජනගහනේ වැඩි වෙන්න ඩිපෙන්ඩන්ට්ලා වැඩි. මම කියන්නේ 125ක් තව අවුරුදු 15කින් කියන්නේ 2035 විතර වෙනකොට 125ක් 60ට වැඩි කට්ටිය ඉන්නවා. right? එතකොට තව යම් ප්‍රමාණයක් ඉන්නවා මේකේ අවුරුදු වැඩ කරන්න බැරි. දැන් අපේ ලංකාවේ ගත්තොත් පුද්ගලෙක් වැඩ කරන ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා හරියට ජොබ් එකක් කරන කට්ටිය හරි ඩිග්‍රී කරේ නැත්නම් අවුරුදු 20ක් විතර වෙනවා. ඩිග්‍රී එකකුත් කරලා ජොබ් එකක් ගන්න 25 26 විතර වෙනවා. හරි? එතකොට ඊට පල්ලෙහා ඩිපෙන්ඩන්ට් ප්‍රමාණිකුත් තියෙනවා. එතකොට මේ ඩිපෙන්ඩන්ට් ප්‍රමාණය වැඩි වෙනවාද කියන්නේ? පරිම කට්ටිය 1/4 over 60 තවත් ආපුවාම right මේකේ අඩුම ගානේ 40% 45%ක් වෙනවා ඩිපෙන්ඩන්ට්ලා ප්‍රමාණය. මොකක්ද එන්න පුළුවන් ප්‍රශ්නය? First, the number of workers retiring will increase, right? Retirement ප්‍රමාණය වැඩි වෙනවා. While the number of people entering the workforce will decrease. ඇයි young generation එක අඩුයි. උපත් ප්‍රමාණය අඩුයි. දැන් මේක කාලයක් තියෙන ඉඳන් ප්‍රශ්නය. දැන් උගා පවුල් වල එක ළමයි. සමහර පවුල් වල ළමයි දෙන්නයි, right? දැන් සමහර මම දැකලා තුන්වෙනි ළමයාට යන තත්ත්වයක්. ඉතින් ඒක කාලේ දැන් අපේ ගත්තොත් එහෙම මගේ පවුලේ 4ක් ඉන්නවා. right? ඒ කියන්නේ මට ළමයි දෙන්නයි. හැබැයි මට සිබ්ලින්ස් 4ක් ඉන්නවා. ඊට උඩ අපේ තාත්තගේ ෆැමිලි එකේ 7ක් ඉන්නවා. මේ හැම අපේ ජෙනරේෂන් ගත්තොත් ඔය හැමෝගෙම ওই කතන්දරේ තියෙන්නේ. එන්න මේ ප්‍රමාණය පවුල් ඒකකේ කියන එක හරි පොඩි වෙනවා. right? එතකොට ඒ කට්ටියට තමයි අනික් කට්ටිය ඔක්කොම මේ ඒගොල්ලෝ යැපෙන්නන් බවට පත් වෙනවා. හරි? ඉතින් මොකද්ද වෙන්නේ? Workforce will decrease, resulting in lower productivity, lower taxes, right? රටේ ආදායම අඩු වෙන taxes ප්‍රමාණය, lower in national income, lower growth and lower savings. Yet, a higher number of retired workers translate into increased burden for the public sector pension scheme, which now consumes almost 2% of country's GDP and will already become fiscally unsustainable in less than a decade. Right? දැන් මේක හින්දාම වෙන්න ඕන එකක් ආණ්ඩු සල්ලි නැති හින්දා දැන් ඔය රිටයර්මන්ට් ඒජ් එක පබ්ලික් සෙක්ටර් වැඩි කරානේ. දැන් ඇත්තටම මේ ගත්ත කට්ටියට පෙන්ෂන් ගෙවා ගන්නත් තියෙනවා. ඒක තමයි දැන් පබ්ලික් සෙක්ටර් එක අඩු කරන්න යන්නේ. ඉතින් ඒ අඩු කරත් ඒ මිනිස්සුන්ට පෙන්ෂන් එක ගෙවන්න. ඒතර පෙන්ෂන් ලාභිත් සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. අපේ පබ්ලික් සෙක්ටර් එකේ 1.5 දැන් මේ මිනිස්සුත් මේ වෙනවා. ප්‍රයිවට් සෙක්ටර් එකේ පෙන්ෂන් නැහැ. හැබැයි ඒගොල්ලොත් වැඩ කරලා යම් ප්‍රමාණයක් කරලා ඒගොල්ලෝ රිටයර් වෙනවා. right? එතකොට මේ රිටයර් වෙන වැඩ කරන ප්‍රමාණය අඩු වෙනවා. දැන් මේ වැඩ කරන මිනිස්සුන්ට දැන් මේගොල්ලෝ ඩිපෙන්ඩන්ට් නේ. right? එතකොට මේගොල්ලෝව නඩත්තු කරන්න ඉන්නේ පොඩි young population එකක්.
ඒ population එකෙත් සෑහෙන ප්‍රමාණයක් migrate කරනවා. තේරුණාද? right. මේක තියෙන COVID කතාව. Second, aging population will put pressure on the country's healthcare sector, which is already facing severe difficulties as a result of COVID-19. Right. ඒක කොහොමත් ඒක එන එකක් health sector එකකට. මොකද අපි free health sector එකක් තියෙන ඒකටත් එන burden එක සෑහෙන වැඩි වෙනවා. හරි? මේකේ තව data ටිකක් ගත්තොත් එහෙම 2100 වෙනකොට right 2100 වෙනකොට මේ කතා කරන මමත් නෑ අහන ඕගොල්ලෝ කවුරුත් ජීවත් වෙලා නෑ right දැන් මම බෞද්ධයෙක් විදියට පුනරුත්පත්ති විශ්වාස කරනවා මම ආපහු වෙන විදියකට ආපහු මේක ඉපදිලා තියෙයි හැබැයි මේ ප්‍රශ්නේ තියෙනවා හරි අපේ රටේ population එක මේ peak වෙලා right ඊළඟ අවුරුදු මේක focus කරන්නේ 2000 තව අවුරුදු 80ක් යනකොට right 15 million වලට අඩු වෙයි කියන එක right ඒ 15 million වල near 5 million විතර right 1/3 විතර වෙන්නේම ඔක්කොම age over 65% කට්ටිය හරි young population එක හරි අඩු වෙනවා වැඩ කරන්න පුළුවන් ප්‍රමාණය අඩු වෙනවා හරි මේ විදිහට ගියොත් එහෙම මේක වෙනස් වෙලා නැහැ right මේක වෙනස් වෙලා නැහැ ඉතින් මේක වෙනස් වෙනවා නම් වෙනස් කරන්න ඕන රටේ කියන්නේ දරු උපත් ප්‍රමාණය වැඩි කරන්න ඕන නමුත් ඒක මේ ඉකොනොමික් සිටුේෂන් එකේ එහෙම කරන්න පුළුවන් වෙයි කියලා මම හිතන්නේ කාටවත් එහෙම තත්ත්වයක් තියෙනවා කියන එක. හරි. දැන් මේක සමහර කටි දැකලත් ඇති 1960 වෙනකොට මේක තිබි පිරමීඩයක් විදියට. රයිට්. ගොඩක් හිටිය යං ජෙනරේෂන් එක රයිට් මේක බලපම වැඩ කරන්න පුළුවන් ප්‍රමාණය. මේ කටි තමයි ඊළඟ වර්ක් ෆෝස් එක වෙන්නේ. රයිට්. ඊටම අඩු ප්‍රමාණයක් හිටියෝ වැඩි හිටි කට්ටිය. රයිට්. දැන් මේක ඊට පස්සේ ටික 80 දී තා පොඩ්ඩක් අඩු වෙලා 2020 right මේක නිකන් ඒතර පිරමීඩ් යන්නේ නෙමෙයි වෙන විදියකට ඇවිල්ලා තව අවුරුදු 40ක් යනකොට right සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා මේ elder population එකක් small young population එකක් මැද ඉන්න population එකට තමයි young එකට තමයි මේ ඔක්කොම නඩත්තු කරන්නේ right trends in dependency ratios right තව 80ක් යනකොට right මේ තියෙන්නේ child dependency ratio එක right ඒකවල 40% විතර වෙනවා blue වල තියෙන්නේ old age dependency ratio එක මේක සෑහෙන ප්‍රමාණයක් කරනවා 80ක වගේ ප්‍රමාණයකට එන්න ඉඩ තියෙනවා වැඩිහිටි ප්‍රමාණය right දැන් ඕකේ සමහර දැන් අපි වැඩ කරන්න පුළුවන් population එක ගත්තාම ඕකෙත් සෑහෙන ප්‍රශ්න තියෙනවානේ දැන් එතන යම් disability හින්දා තියෙන සමහර අය skill හින්දා right ඒ වගේත් වැඩ කරන්න බැරි ප්‍රමාණයක් ඉන්නවා. More elderly and fewer breadwinners to care for them. Right. ඒක තමයි ප්‍රශ්නේ අපිට වැඩි හිටියන් වැඩි වෙන්න මේගොල්ලෝ බලා ගන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා. ඉන්න මිනිස්සු ටික. එතකොට මේ මිනිස්සුන්ට තමන්ගේ දෙමාපියෝ බලා ගන්න සෑහෙන කාලයක් වැඩ කරපුවාම රැකියාවක් කරන අලුත් දෙයක් හිතන්න ඒකට තියෙන ටයිම් එක නෑ right ටයිම් එක අඩු වෙන එකනේ දැන් හුඟක් කට්ටිය දැන් තැන්වල ඊශ්‍රායල් වල හුඟක් වෙලා ඔය දැන් ඔය මේ වැඩිහිටි කට්ටිය බලා ගන්න මිනිස්සු ගන්න ඒකනේ ඒකට ඒක කවුරු හරි හය කරලා ඒගොල්ලොන්ට බාර දීලා එතකොට යම් පොපියුලේෂන් එකට දෙයක් තියෙන හිතන්න කාලයක් නේ ඒගොල්ලොන්ගේ ජොබ් එකට රට වෙනුවෙන් මොනවා හරි දෙයක් කරන්න ප්‍රොඩක්ටිවිටි වැඩි කරන්න අලුත් දෙයක් ඉනෝවේට් කරන්න කාලයක් තියෙනවා right දැන් අපේ රටේ ඉන්න කට්ටියට එහෙම කරන්න බෑනේ. අපිට පිටරටේ මිනිස්සු හොයාලා ගෙන්නන්න බෑනේ අපේ දෙමව්පියෝ බලා ගන්න. හරි. ඒතකොට ඒක අපිටම කරන්න වෙන්නේ. මොකද එහෙම කරන්න අපේ රටට වත්කමක් නැහැ. එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. දැන් කොහොමද අපි ඉන්න සිටුේෂන් එකත් එක්ක. හරි. ඉතින් මොකද්ද මේකේ සමරි එක? මේ සිටුේෂන් එකේ. right? We have more dependence than earners. right? අපිට ගොඩක් මේක ඉස්සරහට තව වැඩි වෙනවා. Most of earners are informal. right දැන් මේ වැඩ කරන ප්‍රමාණය සෑහෙන ඉන්ෆෝමල් සෙක්ටර්ස් ඒ කියන්නේ හරියට රැකියාවක් කරන සමහර උඟක් අපේ රටේ තියෙන අපි ප්‍රොඩක්ෂන් බේස් ඉකොනොමි යන්නේ නෙමෙයි අපි දෙන්නේ සර්විස් එකක් right සමහර කට්ටිය රට ඇතුළෙම සර්විස් දෙන කට්ටිය right දැන් ඉන්ෆෝමල් සෙක්ටර් සමහර කට්ටිය බ්‍රෝකර්ස්ලා අපි හිතමුකෝ දැන් හාල් බ්‍රෝකර්ස්ලා හරි එලවල් බ්‍රෝකර්ස්ලා හරි ඊට පස්සේ මේගොල්ලන්ගේ ප්‍රොඩක්ටිවිටි එකක් එන්නේ නැහැ නිෂ්පාදනයක් වෙන්නේ නැහැ තේරුණාද යම් සර්විස් එකක් කරන කට්ටිය සමහර කට්ටිය ඩේලි wage earnersලා හරි එතකොට අපිට ඉන්න ප්‍රමාණෙමුත් හරි පොඩි ප්‍රමාණයක් ඉන්නේ ඩොලර් හොයන්න මොකද අපේ රටට ඕන ඩොලර් හොයන්න කොහොම හරි මොනවා හරි කරලා එක්කෝ අපි
ටුවරිසම් පැත්තෙන් IT සෙක්ටර් එක පැත්තෙන් අපරල් සෙක්ටර් එක පැත්තෙන් හරි මේ හරි තව මොනවා හරි මැනුෆැක්චර් කරලා අපි එක්ස්පෝර්ට් කරලා රටට ඩොලර් ගේන්න ඕන. ඒතර මේකේ ඇතුලේ ඉන්න ඉන්ෆෝමල් සෙක්ටර් එකේ දැන් ඔය ත්‍රිවිල් දුවන කට්ටිය හරි මේ මිනිස්සු හරි වෙන රටවල් වලට ගිහිල්ලා ඩොලර් හොයන තත්යකට ගේන්න ඕනේ. එහෙම නැතුනොත් සෑහෙන ප්‍රශ්නයකට රට හරි මීට වඩා අමාරු තත්යකට එනවා. We need to shift more skill jobs. Skill jobs වල යන්න ඕනේ. ඒ කියන්නේ අපි housemates-ලා යවලා මේක කරන්න අමාරුයි. කියන්නේ ඒකයි අපි වෘත්තීය වශයෙන් නිපුණ පුද්ගලයෝ යන්න ඕනේ රටෙන් එළියට. ගිහිල්ලා ඩොලර් හොයන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් රට ඇතුලේ ඒගොල්ලන්ට පුළුවන් විදිහට මේ රට ඇතුලේ නිෂ්පාදනය වෙන්න jobs ඇති වෙන්න ඕනේ. ඒක තමයි young generation to improve skills. මම તો සමහරවල් ගොඩක් වෙලාවට කියන්නේ පුළුවන් තරම් දැන් අපේ ඉන්න එන කට්ටිත් බලන්න දැන් අලුතෙන් එන පාස් අවුට් වෙන අපි පාස් අවුට් වෙන මේ A level හරියට කරගන්න කට්ටිය වුණත් හරි ස්කිල් එකක් ඩෙවලොප් කරගන්නේ නැහැ නේ. ඒගොල්ලෝ සමහරලාට පොඩි ඔය ඩ්‍රොප් shipping කරනවා. එහෙම නැත්නම් පුංචි කියන්නේ හරි ෆෝමල් විදිහකට ස්කිල් එකකින් ඩොලර් හොයන්න හරි ආදායමක් හොයාගන්න try කරන කට්ටියක් නැහැනේ. එහෙම අඩුයි. යම් ප්‍රමාණයක් ඉන්නවා. ඒගොල්ලෝ අර නිකන් එක්ක මොකක් හරි ට්‍රේඩ් කරලා හරි ඒ විදිහට තමයි. ඉතින් ඒක සස්ටේනබල් නෑ. ඒක ඕන කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්. හරි. ඉතින් මේ පැත්තට ફોකස් එක එන්න ඕන. ඒක මට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මං කියන්නේ මේක අවෑනස් එකක් දෙන්න පුළුවන්. මේක නිකන් ඇති කරන්න. අනිත් එක තමයි ඉතින් අපිට අපි රිටයර්මන්ට් එකේ අපිට පුළුවන් රුපියල් තියාගත්තා කියලා අපිට ඔයගොල්ලොන්ට දැනටමත් තේරෙලා ඇති අපි සර්වයිව් වෙන්න බෑ. හරි අපි හොයනවා අපිට රිටයර්මන්ට් ෆන්ඩ් එකක් හදාගන්න රුපියල් වලින්. එතකොට අපේ රිටයර්මන්ට් එක අපිට හොඳට ගෙවනවා කියන එක අපිට හිතන්න බෑ. මේ රටේ ඩොලර් හොයන්න ඉන්න ඕන. අපිට රුපියල් කොච්චර තිබ්බත් වැඩක් නැහැ අපිට පෙට්‍රල් නැත්තම්. රුපියල් කොච්චර තිබ්බත් වැඩක් නැහැ අපිට බෙහෙත් ගන්න බෙහෙත් ටික ඉම්පෝට් කරගන්න බැයි නා. නේද? ඉතින් ඒ වගේ ගොඩක් තියෙනවා. විසඳ ගන්න තියෙනවා. ඩොලර් හොයන්න ඕන. ඩොලර් හොයන්න පුළුවන් ස්කිල් ජෙනරේෂන් එකක් ඉන්න ඕන. ඒ ජෙනරේෂන් එකත් ඒ ප්‍රමාණයත් පොපියුලේෂන් එකත් ටික අඩු වෙනවා. right? එතකොට ඉන්න කට්ටිය සමහර කට්ටිය මයිග්‍රේට් කරනවා. දැන් මයිග්‍රේට් කරපු කට්ටිත් ආයෙ වයසට ගිහිල්ලා ලංකාවට එනවා කියන එක තේරුමක් නැති වැඩක්. right? ඒ ඇවිල්ලා නිකන් රිටයර්මන්ට් එක මෙහෙ ගෙවන්න බෑ තියෙන සිටුේෂන් එකත් එක්ක. එක්කෝ ඉඳලා මේක ඩෙවලොප් කරන්න ඕන. එක්කෝ යන්නම යනවනේ යන්න ඕන. right? ඒක සිටුේෂන් එකක් තියෙන. ඉතින් මේක අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියන එක. හරි? ඒකට මේ පුළුවන් තරම් ඉන්න කට්ටිව ඒගොල්ලෝ එන්කරේජ් කරන්න ස්කිල් ඩෙවලොප්මන්ට් වලට පුළුවන් විදිහට. හරි? right, thank you very much.